Yo. Ha. Yo. ඉල්ලනවා ඩිස් ටික දෙන්න මම තාම ඔච්චරයිද සැර සුදු මං නම් ආස සැරටම කාරණාවට ඩිස් කරපන් යන්න එපා මාර පන ඔයා අරන් ආවට හතරක් මම එන්නේ තනියම. ආ තදට සැප මම ගලපන්නේ මෙහෙමයි වචන ටිකක්. අකුරු ගලපද්දි ඔයා ඔయిత වැඩිය සෝදිසියෙන් නැත්තම් සුදු පළඳු ගොඩක් දෙන්න මම එකක්. හතරම දාගන්න කනට නැති වෙයි සුදු. අපි ඩිස් කරාම තප්පර 30 ඔයාලගේ මල් ඩිස් එක අපේ ආච්චිට කියලා ඩිස් කරවන්නද? අඩෝ. අනේ ඔයාලා ගහයි කටෙන් නම නලවද්දි ඔයා නටන ඇටේ මුක්කුවක් අරගෙන ගහගනි පැත්තේ. ඔයාව සුදු නටවනං අල්ලෙන්. ආ අහක යන ජංගි දාම් වෙන්න එපා නංගියා. මල් බොරේ කළා උඹ වෙන්න එපා ඩස්ටියා. දන ගසන රැප් වලින් දැනගනි මල්ලියා. කමිස නැති චූ කොල්ලා දැකලා මට හිනා ගියා. අඩෝ හිනා ගියා සිරාට නෑ. හිනා ගියා. කටේ කිරි කුයිලයි දත් ටික මැද ගන්න. ඩිස් කරන්න හැටි එන්න සුදු උගන්නන්න. ශිල්පේ නතින් එන්න එපා දාන මට සෙල්ලම එනවා කිව්ව ඩිස් එනකන් ඉන්නේ මාත් නිදා ගන්න. එලි සමන ලස්සන වටේට නැත්තා ඔයාගේ තුන් කට්ටුව තද පොරවල් සුදු අපි කොර කරන්නේ රයිම් දෙකෙන් මේකේ දන ගැස්සෙන්න. ආ සැර බාල කරලා තමයි ගහන්නේ කියලා දෙන්න ජයලන්දම කොර වෙන්න. අහන් ඉන්න බැරි නම් සුදු කන් දෙක වහගන්න ඩිස් එක දෙන්න හතරම කන් අඩි පැලෙන්න. යෝ.